එක පැත්තකින් ආණ්ඩුව මෙරටේ විපක්ෂයේ දේශපාලන බලවේගයන් ආණ්ඩුවට විරුද්ධව මතයක් දරනවද? ඒ ආණ්ඩුවට විරුද්ධව මතයක් දරන සිවිල් සංවිධාන හෝ වේවා ස්වේච්ඡා සංවිධාන හෝ වේවා අපේ හාමුදුරනේ ගරුතර මහා සංඝරත්නය හෝ වේවා මර්ධනය කරමින් ආණ්ඩුවට විරුද්ධව ගොඩනගෙන ජනහඬ මර්ධනය කරන්න උත්සාහ කරන අතර තවත් පැත්තකින් තමන් මේ රටේ ජනතාවට දීපු අසීමිත පොරොන්දු දිනෙන් දින බිඳ දමමින් මෙරටේ ජනතාව තමන්ට දීපු ඡන්දය අවතක්සේරුවට ලක් කරමින් ඒකාධිපති පාලනයකට මේ රට අරගෙන යන්න උත්සාහ කරනවා. ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී ජනතා විරෝධී. අද මෙරටේ ජනතාව ජීවත් වෙන්නේ අසීමිත පීඩනයකින්. එක පැත්තකින් අපේ හාමුදුරනේ ආර්ථික පීඩනය. ආණ්ඩුව දිනෙන් දින මේ රටේ බදු ප්‍රතිපත්තිය වෙනස් කරමින් තමන්ට හිතවත් තමන් එක්ක ඉන්න තමන් එක්ක යම් වාසියක් ලබා දෙන පිරිසක් තෝරගෙන එයාට අසීමිත බදු සහන දෙනවා වගේම මෙරටේ සාමාන්‍ය ජනතාව වැඩ කරන ජනතාව දෛනික ආදායම් උත්පාදනය කරන ජනතාව මාස් පඩියට වැඩ කරන ජනතාවට අසීමිත බදු බරක් පටවමින් තමන්ගේ රාජ්‍ය පාලනය අරගෙන යනවා. ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට ඇවිල්ලා ලොකුවට කියනවා අද අපේ ගිණුමේ ත්‍රිලියන ගණන් මුදල් තියෙනවා කියලා. ජනාධිපතිතුමාගේ ගිණුමේ ත්‍රිලියන ගණන් ඇති. ජනාධිපතිතුමාගේ ගිණුමේ ත්‍රිලියන ගණන් ඇති. හැබැයි ආණ්ඩුවේ වගකීම මිලියන ගණන් බිලියන ගණන් ත්‍රිලියන ගණන් හොයන්න පුළුවන් පුරවැසියෝ බිහි කරන එක. ව්‍යවසායකයෝ හදන එක. තමන් ලබන ආදායමට සරිලන ජීවිතයක් විදියට වියහියදන් දරාගෙන සතුටෙන් ජීවත් වෙන්න පුළුවන් පුරවැසියෙක් හදන එක. මේ පුරවැසිය හදන කාරණය අතාරින ආණ්ඩුව තමන්ගේ ගිණුමේ ත්‍රිලියන ගණන් තියෙනවා කියලා පම්පෝරි ගහන. මේ අවසානයේ මොකද්ද වෙන්නේ? තමන්ගේ ගිණුමේ තියෙන ත්‍රිලියන ගණනත් හැකර් කෙනෙක් පැනලා උස්සයි යනවා. මංකොල්ල ගන්න. පාර්ලිමේන්තුවට ඇවිල්ලා කමිටුවේ වාඩි වෙලා මොකක්ද ආණ්ඩුව කියන්නේ? ඔව් හැකර් කෙනෙක් පැන්න තමයි වැරදි ගිණුමට සල්ලි දැම්ම තමයි. හැබැයි ආයත් කරගන්න වෙන ජනතාව පිට ඒ පීඩනය පටවලා කියලා. ආණ්ඩුවේ වංචාව, ආණ්ඩුවේ නොහැකියාව, ආණ්ඩුවේ දූෂණය, ආණ්ඩුවේ අකාර්යක්ෂමතාවය ගිවන්න වෙලා තියෙන මේ රටේ මහ ජනතාවට ඔබට ඒ වාඩුව ගන්න ඔබේ බදු බර දිනෙන් දින වැඩි කරනවා. තවත් පැත්තකින් ගල්ලංගුරු වංචාව නිසා වෙච්ච පාඩුව. ගල්ලංගුරු වංචාව නිසා වෙච්ච පාඩුව නිසා ඒ ගල්ලංගුරු වංචාවේ ප්‍රතිඵලය විදියට දිනෙන් දින විදුලි බිල වැඩි කරන ආණ්ඩුව අද කටයුතු කරනවා. අහුවම මැද පෙරදිග අර්බුදයක් කියනවා. ඔව් මැද පෙරදිග අර්බුදයක් තියෙනවා. ඒකට මුණ දෙන තමයි ආණ්ඩුවක් ඉන්නේ. ආණ්ඩුව සැලසුම් කරන්න ඕනේ. අර්බුදයක් තියෙන බව දැකලා බාල ගල්ලංගුරු ගෙනල්ලා හරියන්නේ නැහැ. අර්බුදයක් තියෙනවා කියලා දන්නවනම්, දකින්නවනම්, ලෝකයකට ලෑස්ති වෙනවනම් ලංකාවේ ආණ්ඩුව පළවෙනි නම නෙවෙයි නෑ 15ක් වෙනකම් බාල ගල්ලංගුරු ගෙනාවම ඒකට ජනතාව පලි නෑ. වරායේ කන්ටේනර් පන්නනවා. වරායේ කන්ටේනර් ටික පන්නලා ආණ්ඩුව මොකද බලාපොරොත්තු වෙන්නේ? මිනිස්සුගේ ජීවන වේදම අඩු කරන්නද? නෑ. අවසානයේ වරායේ කන්ටේනර් ටික පන්නපු ආණ්ඩුව අද වෙනකන් එසඳා ක්‍රියාත්මක වුණාද? මම දැක්ක අර සහකාර කාර්ය වසම්ලේකම්තුමා මාධ්‍ය සාකච්ඡාවක් කියපු කතාවකට කඩිනමින් ගිහිල්ලා අධිකරණේ කරුණු වාර්තා කළා. කඩිනමින් පොලිස්පතිවරයා. පුදුම හදිස්සියක් ඒකට තියෙන්නේ. බාල ගල්ලංගරු ගෙනාපු සමාගම අඩු ගානෙන් අධ්‍යක්ෂක මණ්ඩලයට විරුද්ධව තීන්දුවක් ගත්ත දාණ්ඩුව. හැකර් කෙනෙක් හොයන්න ආණ්ඩුව මහන්සි වුණාද? රට ගියාද හැකර් හොයන්න? පහුගිය කාලේ ඕස්ට්‍රේලියාවේ ගියා කියවන කඩ උත්තර ගන්න. ගීපුලාවේ හැකර් ගැන ඇහුවද? නෑ. උද හැකර් ඉන්නේ බලවත් කාර්යාලේ. ඕස්ට්‍රේලියාව යනවා. හැබැයි හැකර් ගැන හොයන්නේ නෑ. සිංගප්පූරු යනවා. මහ බැංකුව ගැන හොයන්නේ නෑ. ඇයි ඒ?
ආණ්ඩුව තමන් සම්බන්ධ වෙලා කරපු වංචාවන් තමන්ගේ වංචාවන් වහගන්න විපක්ෂයට ඇඟිලි දික් කරනවා. අද ආණ්ඩුවේ ප්‍රසිද්ධම සටන් පාඨය තමයි මේ අධිකරණ පද්ධතියේ පීඩනය අඩු කරන්න, හොරු වල්ලන්න, විනිසුරුවන්ගේ ශ්‍රේෂ්ඨ අධිකාරී මිනිසුන්ගේ කාලේ දීර්ඝක වයස සීමාව වැඩි කරන්න ඕනේ කියලා. අර කොන්දේ අමාරුවට කකුලේ බෙහෙත් බඳිනවා වගේ වැඩක් අපේ හාමුදුරනේ. කොන්දේ අමාරුව තියෙන්නේ බෙහෙත් බඳින කකුලට. මෙන්න ආණ්ඩුවේ ක්‍රියාවලිය. ආණ්ඩුව තමන්ගේ රටේ ජනතාවගේ ප්‍රශ්න වලට විසඳුම් දෙන්නේ මේ විදියට. ආණ්ඩුවට උමනාවක් තියෙනවා නම් මේක පිටිපස්සේ හැංගිච්ච කාරණයක් තියෙනවා ඒක කරගන්න. මේ බොරු කියන්න එපා. බොරු කියන්න එපා. අධිකරණ පද්ධතියේ පීඩනය වැඩි කරන කරු විනිශ්චයකාරවරු බඳවා ගන්න ඕනේ. පුරප්පාඩු පුරවන්න ඕනේ. ඒව කරන්නේ නැහැ. උසාවි ප්‍රමාණය වැඩි කරන්න ඕනේ. ඒව කරන්නේ නැහැ. රස පරීක්ෂණ වාර්තාව අඩුම ගානේ පැය 24න් දෙන්න ආණ්ඩුව ආයෝජනය කරන්න ඕනේ. ඒව කරන්නේ නැහැ. ඒක කරන්නේ නැහැ. හැබැයි වයස වැඩි කරාම බන්ධනාගාරේ පීඩනය අඩු වෙනවලු. වයස වැඩි කරාම කරු විනිශ්චයකාරවරුන්ගේ අධිකරණයේ පීඩනය අඩු වෙනවලු. මෙන්න ආණ්ඩුවේ ක්‍රියාවලිය. දැන් බන්ධනාගාරය ඇතුළේ අර්බුදයක් තියෙනවා. ඒක සාමාන්‍ය දැනීම ප්‍රශ්නයක්. 11000 දාන්න පුළුවන් දන 45000 දැම්මම පීඩනයක් තියෙනවා. මේක අපි කිව්වම මේක පෙන්නලා දුන්නම ඒකට සූදානම් වෙන්නේ නැතුව ඒකට අවශ්‍ය පියවර ගන්න නැතුව අඩු ගාණෙන් පහුගිය අයවැයෙන් ගරු අමාත්‍යවරයාට වෙන් වෙච්ච මුදල් වලින් අඩුම ගානේ බන්ධනාගාරවල වැසිකිලි කැසිකිලි පහසුකම් හදපු නැති ආණ්ඩුව අද සුපුරුදු පරිදි ජනාධිපතිවරයා බලේ ඉන්න කාලේ මෙවැනි සිද්ධියක් සිද්ධ වුණා. ඇවිල්ලා කිව්වා ආණ්ඩුවක් කියන්නේ. එවකට තිබිච්ච ආණ්ඩුව. කවුද කියන්නේ අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවේ කියනවා. හැම පුරවැසියෙක්ම ගේම ජීවිතේට ආණ්ඩුවක් කියන්නේ. දැන් එයාලා ආණ්ඩුවේ ඉන්නකොට මේක වුණාම මොකද්ද කියන්නේ? විපක්ෂයවක් කියන්න ඕනේ. මේක ෂුවර් එක නාමලයාගේ වැඩක්. එහෙමනේ කියන්නේ. මේක ෂුවර් එක නාමලයාගේ වැඩක්. මේක විපක්ෂයක් කියන්න ඕනේ, නාමල්වක් කියන්න ඕනේ. ජනාධිපතිවරයා කියන්නේ ආණ්ඩුව කියන්නේ. ආණ්ඩුවට එහෙම පේනවත් දන්නේ නැහැ මම බැලුවම් පොඩි. මේ මෙහෙම පොරක් ඔහොම හිටියට මේ බය. මෙයා තමයි මේක පිටිපස්සින් ඉඳන් මෙහෙවන්නේ මේ රටම කියලා හිතනවත් දන්නේ නැහැ. ජනාධිපතිවරයා හිතනවත් දන්නේ නැහැ මම තමයි යාගේ තීන්දුවක් ගන්න කියලා. එමෙ හිතනවත් දන්නේ නැහැ. හැබැයි ඉතින් ජනාධිපතිතුමනි. ගරු ජනාධිපතිවරයා. ඔබ මේ රටේ ජනාධිපති. ඔබට වගකීමක් තියෙනවා. මේ රටේ මිනිස්සු වෙනුවෙන් පෙනී හිටින්න. ඔබට වගකීමක් තියෙනවා. මේකට අවශ්‍ය පියවර ගන්න. මේ හැම එකටම විපක්ෂයට ඇඟිල්ල දික් කරගෙන රාජපක්ෂයට බැන බැන කාලේ ගත කරා කියලා මේ ප්‍රශ්නේ විසඳුමක් හම්බෙන්නේ නැහැ. මම දැක්ක පහුගිය කාලේ අරගලේ කාලේ සිදුවීම් සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේ කතා වෙනවා. ඔව් ගෝඨාභය රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයා ඒ දරුවන්ට ගැහුවේ නැහැ. අත තිබ්බේ නැහැ. අපි දැක්කා පහුගිය දිනවල ඉන්දියාවේ මුහුණ දීපු විදිය. සමාජ මාධ්‍ය යනවා. අපි දැක්ක බංගලාදේශේ මුහුණ දීපු විදිය. අපි දැක්ක නේපාලේ මුහුණ දීපු විදිය. ඔව් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා අපි අඩියක් පස්සට ගත්තා. අපි ජීවිත නැති කරලා දරුවෝ මරලා ඒ දරුවන්ගේ ජීවිත උඩින් ආණ්ඩුවක් රකින්න අපි ගියේ නැහැ. අපි යන්නෙත් නැහැ. අපි අඩියක් පස්සට ගත්තා. හැබැයි මේ මානුෂික විදියට ඒ ප්‍රශ්නෙට මුහුණ දීපු එක නිවටකමක් විදියට දකින්න එපා. නිවටකමක් විදියට දකින්න එපා. අපි හැමදාම මේ රටේ ජනතාවගේ සමාජ ව්‍යසන වලින් මුදව ගන්න කටයුතු කරපු අය. අපි LTT ක්‍රස්තවාදයක හැප්පුණේ මේ රටේ සමාජ ව්‍යසනයකින් ජනතාව මුදව ගන්න. ක්‍රස්තවාදයෙන් මුදව ගන්න. COVID-19 වසංගතයේ වෙලාවේ ලෝකේ සමහර රටවල් ඒ රටවල් විවෘත කළා ඕන තරම් මැරෙච්චාවේ ජීවිත නැතිනොට ප්‍රශ්නයක් නැහැ. ඕන තරම් මැරෙන්න දෙන්න ආණ්ඩුව ඇඟ බේරගමු මේකෙන්. මේක ලෝක වසංගතයක් කියලා. අපි පැත්තකට උනේ නැහැ. අවම ජීවිත ගානකින් මේ රටේ ජනතාවගේ ජීවිත මුදව ගන්න අපි කටයුතු කරුවා. රටේ
රටේ ජීවත් වෙච්ච මුස්ලිම් ජනතාව ඒ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ කමිටුවෙන් ගත්ත සමහර තීන්දුව ගැන වැරදි මතයකුත් හැදුනා. අදටත් ඒ හිත රිදිච්ච එක අපි කෙරෙහි තියෙනවා. ඒ සියලු දේවල් අපි කරේ මෙරටේ සමාජ ව්‍යසනයකින් ජනතාව මුදව ගන්න. අරගලය ආවා. අපි අරගලයට මුහුණ දුන්නෙත් එහෙමයි. අපි අරගලයට මුහුණ දුන්නෙත් මෙරටේ ජනතාව සමාජ ව්‍යසනයකින් මුදව ගන්න. අපිට තිබ්බ හමුදාව පොලිසිය පාවිච්චි කරලා දහස් ගාණක් ඝාතනය කළා ආණ්ඩුව රකින්න උත්සාහ කරන්න. නෑ අපි එහෙම කරා නම් අද නාම රාජපක්ෂ මෙතන ඉන්න විදියකුත් නැති වෙන්න පුළුවන්. අපි යථාර්ථයට මුහුණ දුන්නා. හැබැයි යථාර්ථයට මුහුණ දීලා ජනතාවගේ පැත්තේ හිටගෙන සමාජ ව්‍යසනයකින් රටේ තරුණයා මුදව ගන්න අපි අඩියක් පස්සට ගත්ත එක නිවටගම කියලා හිතනවා නම් ආණ්ඩුවට සම්බන්ධය ඔවුන්ට වැරදිලා කියන එකත් මතක් කරන්න ඕනේ. අපි මෙරටේ ජනතාව වෙනුවෙන් පෙනී හිටිනවා. ගෝවියාගේ වී ප්‍රශ්නේ ගෝයන් කැපෙන කාලේ පිටඩින් හාල් ගේනවා. අල උගුල්න කාලේ පිටඩින් අල ගේනවා. අද වර්තමානයේ පිටඩින් මාළු ගේන නිසා දීවරට වර්තමාන තෙල් මිලත් එක්ක තෙල් ගහගෙන අල්ලන මාළු වලින් අස්වැන්නෙන් ආදායමක් ලැබුවත් ලාභයක් ලබන්න බෑ. අද සමස්තයක් විතර මෙරටේ වැඩ කරන පන්තිය වැඩ කරන ජනතාව වැඩ කරන පන්තිය මහා දෙවන්ත ආර්ථික පීඩනයකට මුහුණ දෙනවා. තරුණයාගේ විරකියා ප්‍රශ්නේ අද වෙනකන් කර්මාන්තශාලා වැහෙනවා මිසක් කර්මාන්තශාලා අරලා තියාගන්න ආණ්ඩුව ගත්ත උපාය මාර්ගය මොකද්ද? ආණ්ඩුව ඒ සඳහා ගත්ත ක්‍රියාමාර්ග මොනවද? අපි විශ්වාස කරන ආණ්ඩුවක් විදියට යම් ව්‍යාපාරිකයෙක් කර්මාන්තශාලාවක් වටනවා නම් ඒකට මැදිහත් වෙන්න ඕනේ. Tamante හිතවත් අය ආරක්ෂා කරන එක නෙවෙයි. ගමේ ව්‍යවසායක ආරක්ෂා කරන්න ඕනේ. ගමේ ව්‍යවසායක ආරක්ෂා කිරීම තුළ ජාතික ආර්ථිකය ශක්තිමත් කරන උන්ගේ දායකත්වය ලබා ගන්න ඕනේ. අද ආණ්ඩුව ඒ කාරණාවලදී ගෝවියාට කසිප්පුකාරයා කියලා බයිනවා. නීතිඥවරුන්ට හොරෙක් කියනවා. වෛද්‍යවරුන්ට හොරු කියනවා. රජයේ සේවකයා අන්ත අසරණ වෙන තැනට පත් කළා තියෙන්නේ. රැකියාවක් ඉල්ලගෙන ආවොත් තරුණයෙක් ආණ්ඩුවේ රස්සා නෙවෙයි. දරුවෝ කියන්නේ අපිට ආදායමක් ගන්න පුළුවන් ක්‍රමයක් දෙන්න. ඒ දරුවන්ව සමාජයේ කොන් වෙන තැනට ආණ්ඩුව ප්‍රතිපත්ති ක්‍රියාමාර්ග ගන්න. ඒ හින්දා මගේ ආදරය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරියෝ. අපි හැමදාම මෙරටේ ජනතාව එක්ක දේශපාලනය කරා. අපි ජනතාවගේ පැත්තේ හිටගෙන තීන්දුව తీරන ගත්තා. මාතරත් විශ්වාස කරනවා මෙරට නවීකරණය වෙන්න ඕනේ. ඒ නවීකරණය කරා යන්න අවශ්‍ය ප්‍රතිපත්ති මේ තීන්දුව తీරන අපි ගන්න ඕනේ. නූතන පරම්පරාවට ගැළපෙන දේශපාලන ආර්ථික සමාජ ප්‍රතිපත්ති අපි හදන්න ඕනේ. ලෝකේ නව ප්‍රවණතාවයන් තියෙනවා. ලෝකේ අලුත් ව්‍යාපාර බිහි වෙනවා. ලෝකේ නව රැකියා අවස්ථාවල් බිහි වෙනවා. තාක්ෂණයත් එක්ක බද්ධ වෙච්ච සමාජයක් ලෝකයක් බලවත් කාර්යාලයෙන් එහා බිහි වෙලා තියෙනවා. ඒකට අවශ්‍ය තරුණයෙක් අපි ගොඩනගන්න ඕනේ. ඒකට අවශ්‍ය සමාජ ආර්ථික ප්‍රතිපත්ති අපි ගේන්න ඕනේ. ඒ සඳහා අවශ්‍ය නූතන පරම්පරාවේ දේශපාලන බලවේගයක් බිහි කරන්නයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ගන්න කියන එකත් අපි මතක් කරන්න ඕනේ. අන්න ඒ සඳහා අපි එකතු වෙමු. ඒ සඳහා අපි අත්වල් බැඳගමු. මෙරටේ මේ වර්තමාන ආණ්ඩුව ගන්න අදූරදර්ශී ක්‍රියාමාර්ග JVP ආණ්ඩුව නිසා පීඩාවට පත්වෙන ගොවියා දීවරයා කම්කරුවා JVP ආණ්ඩුව නිසා පීඩාවට පත්වෙන තරුණිය උපාධිධාරියා රාජ්‍ය සේවකයා රණවිරුවා මහා සංඝරත්නයේ ප්‍රමුඛ ආගමික නායකයන් වගේම JVP ආණ්ඩුව නිසා පීඩාවට පත්වෙන මගේ ආදරේ අම්මා තාත්තා වෙනුවෙන් හඬක් නගන්න පෙනී හිටින්නත් සටන් කරන්නත් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සූදානම් කියන එකත් අපි ඔබ තමුන්නාසර මතක් කරනවා. අන්න ඒ සඳහා පෙළ ගැහෙන්න ඒ සඳහා